ඔයාගේ වාහනය ආරක්ෂාවට හයි කරන්න පුළුවන් සුපිරි ගැජට් එකක් අරන් ආවා. මේක GPS tracker එකක්. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක තමා යුනිට් එක. එතකොට මේක වැඩ කරන්න ඔයාලට මේකට 4G SIM එකක් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ බොක්ස් එකත් එක්ක හම්බ වෙනවා. මේකේ යූසර් මැනුවල් එක හම්බ වෙනවා. ඒ වගේම QR code එකක් හම්බ වෙනවා මේක ඇප් එක දාගන්න සහ ඔයාලට මේක ඕනම තැනක වාහනේ මවුන්ට් කරගන්න පුළුවන් විදිහේ ඩබල් සයිඩ් ඇඩෙසිව් ටේප් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේක හයි කරගන්න එකත් මහා ලොකු අමාරුවක් නෑ. ඔයාලට පේනවා මේකේ වයර් හතරක් තියෙනවා. මම නිකන් කෙටියෙන් හඳුන්වලා දෙන්නම් මේක ගන්න කෙනෙකුට ලේසියෙන්ම හයි කරගන්න පුළුවන්. මේ කළු සහ රතු වයර් දෙක අපි ඩිරෙක්ට් බැටරි සප්ලයි එකට දෙන්න ඕනේ. මොකද වාහනේ ඔන් එකේ තිබ්බත් ඔෆ් එකේ තිබ්බත් මේ යුනිට් එක වැඩ කරන්න ඕනේ නිසා. ඒ වගේම වාහනේ අපට ස්ටාර්ට් කරලාද නැද්ද කියලා බලා ගන්න මෙයාට මෙතන දීලා තියෙනවා තැඹිලි සහ කහ පාට වයර් එකක්. මේකේ කහ පාට වයර් එක අපි ඇක්සසරීස් ලයින් එකට හයි කරනවා. තැඹිලි පාට වයර් එක වාහනේ ෆුවල් පම්ප් එකේ රිලේ එකට හයි කරනවා. එතකොට අපට පුළුවන් මේ යුනිට් එක මාර්ගයෙන් වාහනේ බැරි වෙලා හරි හොරකම් කරොත් හරි මොනවා හරි ඒ වගේ කේස් එකක් වුණොත් ඔයාට ෆෝන් එකෙන් වාහනේ තියෙන තැන හොයාගෙන වාහනේ ස්ටොප් කරලා එන්ජින් එක නතර කරලා දාන්න පුළුවන්, ආයෙ ස්ටාර්ට් කරන්න බැරි වෙන්න. ඉතින් ඒ වගේ ෆීචර්ස් ගොඩක් මේකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ යුනිට් එක ඔයාලට ගන්න ඕන නම් මේ තිරයේ දිස් වෙන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. ඔයාට ඊට පස්සේ පුළුවන් මේක කෑෂ් ඔන් ඩෙලිවරි සේවාව යටතේ ගෙදරටම ගෙන්වා ගන්න.